Hello කෝඩ්මි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මේක තමයි HTML tutorial series එකේ පළවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී මම කතා කරනවා HTML කියන්නේ මොකක්ද සහ අපිට HTML වලින් කෝඩ් කරන්න මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. අපි මුලින්ම බලමු HTML කියන්නේ මොකක්ද කියලා. HTML කියන්නේ Hyper Text Markup Language කියන එක කෙටි කරලා. ඉතින් මේ HTML පාවිච්චි කරන්නේ web application develop කරද්දී standard markup language එකක් විදිහට. සරලව කිව්වොත් මේක එක්තරා ආකාරයක text document එකක්. web browsers වලට කියවන්න එහෙම නැත්නම් read කරන්න සහ අපි මේ HTML වලින් ලියන දේවල් web page එකේ පෙන්වන්න පුළුවන්. දැන් අපි බලමු අපිට මේ HTML කෝඩ් කරන්න මොනවද ඕනි වෙන්නේ කියලා. අපිට ඕනේ වෙනවා simple text editor එකක්. උදාහරණයක් විදිහට notepad, text edit, notepad++, Visual Studio Code වගේ ඔයගොල්ලන් කැමති text editor එකක්. මොකක් හරි browser එකක් Chrome, Edge, Firefox, Opera ඔයගලන්ට පහසු browser එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වීඩියෝ සීරීස් එකේදී මම පාවිච්චි කරන්නේ Visual Studio Code editor සහ Chrome browser එක. ඔයාලට Visual Studio Code download කරගන්න පුළුවන්. මම පහළ description එකේ link එක දාන්නම්. ඒ link එක click කරාම ඔයාලා මෙන්න මේ web page එකට යනවා. මෙතනින් ඔයාලා download කරගන්න පුළුවන්. download කරලා ඔයාලා setup එක හදාගත්තාම මෙන්න මේ interface එක බලා ගන්න පුළුවන්. මම මුලින් කිව්වා වගේ ඔයාලට කැමති text editor එකක් මේකෙදි පාවිච්චි කරන්න පුළුවන්. ඒත් web development වලදී අපි HTML විතරක් නෙමෙයි use කරන්නේ. ඉතින් තව languages වලට යනකොට මේ වගේ code editing software එකක් පුරුදු වෙලා ඉන්න එක හොඳයි. ලේසියි කියලා මම හිතනවා. ඉතින් ඒ නිසා මම හිතුවා මේ series එක Visual Studio Code use කරලා කරගෙන යන්න. introduction video එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ video එකෙන් මම කතා කරනවා අපි කොහොමද simple web page එකක් හදාගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා channel එක subscribe කරලා යන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.